වෙල්කම් ටු වීසා ඇඩ්වයිස්. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ජපාන් සිංගල් එන්ට්‍රි ටුවරිස්ට් වීසා ගැන. වීසා බලංගු කාලය මේ වීසා එකෙන් ඔයාලා ජපාන් වලට ගිහිල්ලා කොච්චර කාලයක් නැවතිලා ඉන්න පුළුවන්ද? ඒ වගේම මේ ජපාන් වීසා එක ප්‍රොසෙස් වෙන්න දවස් කීයක් යනවද? ඒ වගේම මේකට අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස් මොනවද? මේ හැම දෙයක් ගැනම ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. දැන් ඔන්ලයින් වීසා ඇඩ්වයිස් හරහා වීසා ඇප්ලයි කරන ඔයාට ඩොකියුමන්ට් අරගෙන එහාට මෙහාට ගිහිල්ලා රස්තියාදු වෙන්න දෙයක් නැහැ. ඩොකියුමන්ට් ටික රෙඩි කරලා අපිට මැසේජ් එකක් දෙන්න විතරයි තියෙන්නේ. ඩොකියුමන්ට් ටික ගෙදරටම ඇවිල්ලා පිකප් කරලා වීසා ඇප්ලයි කරලා පාස්පෝර්ට් එක ආරක්ෂිතව ඔයාගේ ගෙදරටම ඩිලිවර් කරනවා. ඔබට නිවසේ සිටම වීසා අයිදුම් කළ හැකි ශ්‍රී ලංකාවේ එකම තැන ඔන්ලයින් වීසා ඇඩ්වයිසර්. මුලින්ම අපි බලමු ජපාන් සිංගල් එන්ට්‍රි ටුවරිස්ට් වීසා එකේ ස්ටේ පීරියඩ් එක සහ වැලිඩිටි පීරියඩ් එක කොච්චර කාලයක්ද කියලා. ජපාන් සිංගල් එන්ට්‍රි ටුවරිස්ට් වීසා එක වැලිඩිටි පීරියඩ් එක එහෙම නැත්නම් වළංගු කාලය සාමාන්‍යයෙන් මාස 3ක කාලයක් වෙනවා. ඒ කියන්නේ වීසා එක ඉෂුව කරපු ඩේට් එක සහ වීසා එක එක්ස්පයර් වෙන ඩේට් එක අතර කාලයට තමයි අපි මේ වළංගු කාලය කියලා කියන්නේ. ඉතින් මේ කාලය සාමාන්‍යයෙන් මාස 3ක කාලයක් වගේ වෙනවා. ඒ වගේම තමයි මේ වීසා එකේ ස්ටේ පීරියඩ් එක. එහෙමත් නැත්නම් ඔයාලා ජපාන් වලට ගියාට පස්සේ නැවතිලා ඉන්න පුළුවන් දවස් ගාන සාමාන්‍යයෙන් දවස් 30ක වගේ කාලයක් තමයි ලබා දෙන්නේ. ඉතින් මේ දවස් 30ක කාලේ කවුන්ට් වෙන්නේ ඔයා ජපාන් වලට එන්න වෙන ෆස්ට් ඩේට් එකේ ඉඳන් තමයි මේ දවස් 30ක කාලේ කවුන්ට් කරන්නේ. ඒ වගේම තමයි ජපාන් සිංගල් එන්ට්‍රි ටුවරිස්ට් වීසා එක ඔන්ලයින් වීසා එකක්ද එහෙමත් නැත්නම් පාස්පෝර්ට් එකේ ස්ටෑම්ප් වෙන ස්ටිකර් වීසා එකක්ද කියන එකේ ගැටලුවක් තිබ්බනම් ඔයාලට ඒකට උත්තරේ තමයි ජපාන් සිංගල් එන්ට්‍රි ටුවරිස්ට් වීසා එක කියලා කියන්නේ ඔයාගේ පාස්පෝර්ට් එකේ ස්ටෑම්ප් වෙන ස්ටිකර් වීසා එකක්. මොකද ඩොකියුමන්ට්ස් ටික අපි එම්බසි එකට සබ්මිට් කළා තමයි මේ වීසා එක ඇප්ලයි කරන්නේ. ඉතින් ඒක නිසා ඔයාගේ පාස්පෝර්ට් එකේ ජපාන් සිංගල් එන්ට්‍රි ටුවරිස්ට් වීසා එක ස්ටෑම්ප් වෙනවා. ඒ වගේම තමයි ජපාන් සිංගල් එන්ට්‍රි ටුවරිස්ට් වීසා එකේ ප්‍රොසෙසින් ටයිම් එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් දවස් 5ක වගේ කාලයක් තමයි ප්‍රොසෙසින් ටයිම් එක විදිහට දැනට VFS Center එකෙන් දාලා තියෙන්නේ. ඉතින් මේ ටයිම් එක without Saturday and Sunday තමයි කවුන්ට් වෙන්නේ. ඒ වගේම තමයි යාළුවනේ මේ ප්‍රොසෙසින් ටයිම් එක එම්බසි එකට අවශ්‍ය නම් මීට වඩා වැඩියෙන් ගන්නත් පුළුවන්. සමහර වෙලාවට ඊට කලින් රිසල්ට් එක එන ටයිම් එකක් තියෙනවා. ඉතින් ඊට වඩා වැඩියෙන් ටයිම් එක ගත්තොත් ඔයාට සිද්ධ වෙනවා එම්බසි එකෙන් ඩිසිෂන් එක දෙනකම් අපිට පොඩ්ඩක් වෙයිට් කරන්න වෙනවා. එහෙම නැතුව අපිට කලබලයට හදිස්සියට එම්බසි එකට කියන්න බෑ ටක් ගාලා වීසා එක දෙන්න කියලා. එහෙනම් ඊළඟට අපි බලමු ජපාන් සිංගල් එන්ට්‍රි ටුවරිස්ට් වීසා එකක් ඇප්ලයි කරන්න අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස් මොනවද කියලා. නම්බර් 1 passport with 6 month validity. ඉතින් ඔයාගේ දැනට තියෙන passport එක මාස 6කට වඩා valid වෙන්න ඕනේ මේ වීසා එක ඇප්ලයි කරන්න නම්. මෙතනදී මේ මාස 6ක කාලේ කවුන්ට් කරන්නේ කොහොමද කියලා ඔයාලට පොඩි ගැටලුවක් ඇති. ඉතින් මේ මාස 6ක කාලේ කවුන්ට් කරන්නේ ඔයා ජපාන් වලට ගිහිල්ලා ආපහු ලංකාවට එන රිටර්න් ඩේට් එක තියෙනවනේ. මෙන්න මේ රිටර්න් ඩේට් එකේ ඉඳන් ඉස්සරහට තමයි මාස 6ක කාලයක් කවුන්ට් කරන්නේ. ඉතින් මාස 6කට වඩා වැලිඩ් වෙන්න ඕනේ ඔයාගේ පාස්පෝර්ට් එක මේ වීසා එක ඇප්ලයි කරන්න නම්. ඒ වගේම තමයි පාස්පෝර්ට් සයිස් white color background photos දෙකක් ඕන වෙනවා. මෙතනදී පාස්පෝර්ට් සයිස් කියලා අදහස් කරන්නේ සෙන්ටිමීටර් 3.5ක් පළල සහ සෙන්ටිමීටර් 4.5ක් උස ෆොටෝ එකක්. ඉතින් ෆොටෝස් ගන්නකොට white color background එකෙන් ගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ national identity card එක සහ English translation එකක් අවශ්‍ය වෙනවා. මෙතනදී ඔයාගේ national ID card එක දැනට තියෙන අලුත් ID එක නම් තියෙන්නේ English translation එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අලුතෙන් එන ID එකේ සිංහල ඉංග්‍රීසි දෙමළ කියන languages තුනෙන්ම අපේ details print වෙලා තියෙන්නේ. නමුත් ඔයාගේ ID එක පරණ අර කහ පාට ආපු ID එක තියෙන්නේ. අනේ කහ පාට ආපු ID එක නම් ඒකේ සිංහල භාෂාවෙන් විතරයි details ටික තියෙන්නේ. ඒක නිසා ඔයාලට translate කරගන්න සිද්ධ වෙනවා. මෙතෙන්දී ඔයාලට තවත් ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. අපි මේ translation එක ගන්න ඕනේ කාගෙන්ද කියන එක. ඔයා මේ document එක translate කරගන්න ඕනේ Zone translator කෙනෙක්ගෙන්. ඉතින් Zone translators වල සාමාන්‍යයෙන් හැම සිටි එකම වගේ ඉන්නවා. ඔයාට ළඟම සිටි එකෙන් ඔයාට පුළුවන් බලලා Zone translator කෙනෙක් හොයාගෙන මේ translation එක කරගන්න. ඊළඟට number 4 වල තියෙනවා the surname and other names on the passport should tally with the NIC if not affidavit needed කියලා. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයාගේ passport එකේ තියෙන surname සහ other names අනිවාර්යයෙන්ම ඔයාගේ national identity card එකේ තියෙන surname සහ other names එක්ක සමාන වෙන්න ඕනේ. එහෙම සමාන නැත්නම් ඒ වෙනුවට ඔයාට සිද්ධ වෙනවා affidavit එකක් ඉදිරිපත් කරන්න. ඒ වගේම number 5 වල තියෙනවා birth certificate Sinhala and English translation. ඉතින් ඔයාගේ උපැන්න සාතිකයේ සිංහල එක සහ ඒකේ English translation එකක් අවශ්‍ය වෙනවා. මෙතනදී මේ English translation එක ලබා ගන්න අවශ්‍ය වෙන්නේ Zone translator කෙනෙක්ගෙන්. number 6 marriage certificate Sinhala plus English translation. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා මැරි කරපු කෙනෙක් නම් ඔයාගේ marriage certificate එකේ සිංහල එක සහ ඒකේ English translation එකක් ඉදිරිපත් කරන්න ඕනේ. number 7
employment confirmation letter on company letterhead. ඉතින් ඔය ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයාගේ කම්පැනි එකෙන් ඔයාගේ දැනට තියෙන පොසිෂන් එක, ලීව් අප්‍රූව් කරලා තියෙන ඩේට්ස් ගාන, ඔයා යන පර්පස් එක, නැවත අනිවාර්යයෙන්ම ලංකාවට එනවා. මෙන්න මේ වගේ දේවල් මෙන්ෂන් කරලා company letterhead එකෙන් employment confirmation letter එකක් ඉදිරිපත් කරන්න ඕනේ. Number 8 student letter from the school or university confirming the period of leave. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා දැනට ජොබ් එකක් කරන්නේ නැහැ. ඔයා යුනිවර්සිටි එක, එහෙම නැත්නම් ප්‍රයිවට් ස්කූල් එකක වෙන්න පුළුවන්, ප්‍රයිවට් ඉන්ස්ටිටියුට් එකක වෙන්න පුළුවන්. මේ වගේ දැනට ස්ටඩි කරමින් ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ අදාළ යුනිවර්සිටි එකෙන් හෝ ස්කූල් එකෙන් හෝ ඉන්ස්ටිටියුට් එකෙන් ඔයා දැනට කරන කෝස් එක සම්බන්ධව ඩීටේල්ස් ඇතුළත් කරලා ඔයාට නිමාඩු අනුමත කරපු ලිපියක් ඉදිරිපත් කරන්න. Number 9 last 6 months salary pay slips. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයාගේ පහුගිය මාස 6ක salary pay slips ඉදිරිපත් කරන්න ඕන කියන එක. මේක අනිවාර්යයෙන්ම ඔයාගේ කම්පැනි එකෙන් සර්ටිෆයි කරලා, ඒ කියන්නේ කම්පැනි එකේ සීල් එක ගහලා සර්ටිෆයි කරපු pay slips ඉදිරිපත් කරන්න. Number 10 EPF ETF slips for the past 2 years. ඉතින් ඔයාට EPF ETF ලැබෙනවා නම් ඔයාට පුළුවන් අනේ EPF ETF slips පහුගිය අවුරුදු 2ක් පුරාවට ඔයාට ලැබිච්ච ඒවල slips තියෙනවානේ. මෙන්න මේ slips ඉදිරිපත් කරන්න. Number 11 sole proprietorship business registration single plus English translation. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා තනි පුද්ගල ව්‍යාපාරයක් කරගෙන යන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ business registration එක සහ ඒකේ English translation එකක් ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයා private limited company එකක් කරගෙන යන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ business registration එක සහ director form එක ඉදිරිපත් කරන්න. ඒ වගේම last 3 month updated personal bank statement with the minimum balance of 500,000 per person. ඉතින් ඔයාගේ මාස 3ක් අප්ඩේට් කරපු බැංක් ස්ටේට්මන්ට් එකක් ඉදිරිපත් කරන්න ඕනේ. මේක අනිවාර්යයෙන්ම ඔයාගේ නමට තියෙන පර්සනල් බැංක් ස්ටේට්මන්ට් එකක් වෙන්න ඕනේ. ඒ වගේම මේකේ ෆයිනල් බැලන්ස් එක රුපියල් ලක්ෂ 5ක් වගේ මුදලක් තියෙන්න ඕනේ. නමුත් මේකෙන් අදහස් කරන්නේ ඔයා යන දවස් ගාන කොච්චර වුණත් රුපියල් ලක්ෂ 5ක බැලන්ස් එකක් ඇති කියන එක. මේක සාමාන්‍ය අදහසක් ගන්න විතරයි ඔයාලට ලබා දීලා තියෙන්නේ. ඔයා යන පර්පස් එක සහ ඔයා නැවතිලා ඉන්න දවස් ගාන අනුව මේ බැලන්ස් එක ඕනම වෙලාවක චේන්ජ් වෙන්න පුළුවන්. ඊළඟට number 14 businessman last 3 months company bank statement with the balance confirmation with LKR 500,000 balance per person. ඉතින් මේකෙන් අදහස් කරන්නේ පහුගිය මාස 3ක කාලයක් පුරාවට අප්ඩේට් කරපු ඔයාගේ company bank statement එකක් balance confirmation letter එකත් එක්ක ඉදිරිපත් කරන්න ඕන කියන එක. මේකෙත් final balance එක රුපියල් ලක්ෂ 5ක මුදලක් දාලා තිබුණාට ඔයා යන purpose එක සහ ඔයා නැවතිලා ඉන්න duration එක අනුව මේක change වෙන්න පුළුවන් කියන එක මතක තියාගන්න. Number 15 bank balance confirmation letter with bank seal. ඉතින් ඔයා company bank statement එකක් ගත්තත් එහෙම නැත්නම් personal bank statement එකක් ගත්තත් අනිවාර්යයෙන්ම bank balance confirmation letter එකක් ඉදිරිපත් කරන්න ඕනේ. Number 16 temporary flight ticket reservation. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා ලංකාවේ ඉඳන් ජපාන් වලට යන date එක සහ ජපාන් වල ඉඳලා නැවත ලංකාවට එන return date එක include කරපු flight ticket reservation එකක් ඔයා ඉදිරිපත් කරන්න ඕනේ. මෙතනදී paid ticket එකක් ඉදිරිපත් කරන්න අවශ්‍ය නැහැ. తాවකාලිකව ticket එකක් book කරලා ඒ ticket එකේ itinerary එක ඔයාට ඉදිරිපත් කරන්න පුළුවන්. Number 17 confirm hotel reservation or proof of hospitality. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා ජපාන් වලට ගිහිල්ලා නැවතිලා ඉන්නේ හොටෙල් එකක නම් අනේ හොටෙල් එකේ හොටෙල් රෙසර්වේෂන් එක ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම ඔයා නැවතිලා ඉන්නේ යාළුවෙක්ගේ ගෙදර හරිය නෙමෙයි නැත්නම් නෑදෑ කෙනෙක්ගේ ගෙදර වගේ නම් ඔයාට පුළුවන් ඒ කෙනාගේ passport bio page එක, bill improvement එකක්, උදාහරණයක් විදිහට electricity bill එකක්, water bill එකක්, එමත් නැත්නම් එයාගේ rental agreement එක, මෙන්න මේ වගේ දේවල් ඉදිරිපත් කරන්න. ඒ වගේම ඒ කෙනාගේ phone numbers, emails වගේ දේවලුත් අනිවාර්යයෙන්ම අරගෙන යන්න. Number 18 cover letter and daily plan activities for the stay. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා ජපාන් වලට යන main purpose එක පැහැදිලිව සඳහන් කරලා cover letter එකක් ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම ඒ cover letter එකේ ඔයා නැවතිලා ඉන්න දවස් ගාන ඇතුළත කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද, බලන තැන් මොනවද කියන එක සම්බන්ධව පැහැදිලිව තොරතුරු ඇතුළත් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම කපල් එකක් විදිහට ඔයා travel කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාට පුළුවන් ඔරිජිනල් සිංහල marriage certificate එක සහ ඒකේ English translation එකක් ඉදිරිපත් කරන්න. ඒ වගේම husband and wife කියන දෙන්නගෙන් එක්කෙනෙක්ට husband හෝ wife ට sponsor කරන්න පුළුවන්. දෙන්නගෙම bank statement පෙන්වන්න අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් දෙන්නෙන් එක්කෙනෙක්ට අනිත් කෙනාට ස්පොන්සර් කරන්න පුළුවන්. ඒ වගේම ෆැමිලි එකක් විදිහට ඔයා travel කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඒ කියන්නේ අම්මා තාත්තා දුව පුතා අනේ විදිහට
ෆැමිලි එකක් විදිහට ට්‍රැවල් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ ළමයින්ගේ ඔරිජිනල් බර්ත් සර්ටිෆිකේට් සහ ඒවල ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් ඉදිරිපත් කරන්න. ඒ වගේම අම්මා තාත්තා කියන දෙන්නගෙන් එක්කෙනෙක්ට සම්පූර්ණ ෆැමිලි එකට ස්පොන්සර් කරන්න පුළුවන්. හැම කෙනාගේම ඉන්ඩිවිජුවල් බැංක් ස්ටේට්මන්ට් දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඊළඟට බලමු non Japanese national sponsor additional. ඒ කියන්නේ ජපන් ජාතිකයෙක් නොවන කෙනෙක් ඔයාට ස්පොන්සර් කරනවා නම් ඉදිරිපත් කරන්න ඕනේ ඩොකියුමන්ට්ස් මොනවද කියන එක. අතරම ජපන් ජාතිකයෙක් නොවන කෙනෙක් ඔයාට ස්පොන්සර් කරනවා නම් එයා අනිවාර්යයෙන්ම ජපන් වල පර්මනන්ට් රෙසිඩන්ට් කෙනෙක් වෙන්න ඕනේ. එහෙම කෙනෙක්ට විතරයි ඔයාට ස්පොන්සර් කරන්න පුළුවන්. එයා සිටිසන් කෙනෙක් නෙමෙයි නම්. ඉතින් එහෙම කෙනෙක්ගෙන් ඔයා ගන්න ඕනේ ඩොකියුමන්ට්ස් තමයි එයාගේ පාස්පෝර්ට් බයෝ පේජ් එක. ඒ වගේම එයාගේ රෙසිඩන්ට් කාඩ් එකක් තියෙනවා නම් ඒක, රෙසිඩන්ට් සර්ටිෆිකේට් එකක් වගේ දීලා තියෙනවා නම් ඒ ඩොකියුමන්ට් එකත් ගන්න. ඒ වගේම ඉන්කම් සර්ටිෆිකේට් එක, ඒ වගේම 3 month updated bank statement, ඊට අමතරව employment confirmation letter. ඉතින් මෙන්න මේ ඩොකියුමන්ට්ස් ජපාන් ජාතිකයෙක් නොවන කෙනෙක් ජපාන් ඉඳන් ඔයාට ස්පොන්සර් කරනවා නම් ඒ කෙනාගෙන් ලබා ගන්න ඕනේ. ඒ වගේම ඊළඟට බලමු ජපාන් ජාතිකයෙක් ඔයාට ස්පොන්සර් කරනවා නම් ඕන ඩොකියුමන්ට්ස් මොනවද කියලා. එයාගේ passport bio page එක ඕන වෙනවා. ඒ වගේම immigration stamps if the sponsor has previously visited in Sri Lanka. ඒ කියන්නේ කලින් ඒ කෙනා ලංකාවට ඇවිල්ලා තියෙනවා නම් ලංකාවට එන වෙලාවේ ලංකාවේ එයාපෝට් එකකින් ගහපු සීල් ඕන වෙනවා. ඒවල ස්කෑන් කොපීස්. ඊළඟට කොසගි තොහොන් family registration if applicable කියලා තියෙනවා. ඉතින් මේ කොසගි තොහොන් කියලා අදහස් කරන්නේ the terms of කොසගි තොහොන් refers to a family register in Japan. It is an official document that provides in a detailed record of a family's history and maintained by the local municipal government in Japan. ජපානයේ ප්‍රාදේශීය නාගරික රජය විසින් ඒ පුද්ගලයාගේ ෆැමිලි එක සම්බන්ධ තොරතුරු ඇතුළත් කරපු ඩොකියුමන්ට් එකක් තියෙනවා. ඉතින් අන්නේ ෆැමිලි රෙජිස්ට්‍රේෂන් ඩොකියුමන්ට් එකත් ජපාන් ජාතිකයෙක් ඔයාට ස්පොන්සර් කරනවා නම් ඒ ඩොකියුමන්ට් එකත් ඉදිරිපත් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් ඔයා ජපාන් ජාතිකයෙක්ගෙන් ස්පොන්සර්ෂිප් එකක් ගෙන්න ගන්න හිතාගෙන ඉන්නවා නම් මෙන්න මේ ඩොකියුමන්ට්ස් ටික හොඳට මතක තියාගන්න. ඒ ඩොකියුමන්ට්ස් ටික ඔයාට අවශ්‍ය වෙනවා ඔයාගේ ස්පොන්සර්ෂිප් එක කන්ෆර්ම් කරගන්න. ඊළඟට බලමු ජපානයේ ඉගෙන ගන්න දුවෙක් හෝ පුතෙක් ලංකාවේ ඉන්න අම්මා තාත්තට එයාව බලන්න ඉන්වයිට් කරනවා නම් අන්න ඒ වගේ අවස්ථාවකදී එහෙ ඉගෙන ගන්න ස්ටුඩන්ට් ගෙන් ඕන ඩොකියුමන්ට්ස් මොනවද කියලා invitation letter in the embassy recommended format. ඉතින් embassy එක recommend කරන format එකක් තියෙනවා invitation letter එකට. අන්නේ invitation letter format එකට ජපාන් ඉගෙන ගන්න ස්ටුඩන්ට් ගෙන් invitation letter එකක් ඕන වෙනවා. ඒ වගේම convocation invitation from the university. ඒ කියන්නේ යුනිවර්සිටි එක කන්වොකේෂන් එකකට වගේ එන්න කියලා අම්මටයි තාත්තටයි ඉන්වයිට් කරනවා නම් ඒ වගේ අවස්ථාවකදී කන්වොකේෂන් එකට යුනිවර්සිටි එකෙන් ඉන්විටේෂන් එකක් දෙනවා සාමාන්‍යයෙන්. අන්න ඒ ඉන්විටේෂන් එකත් ඉදිරිපත් කරන්න ඕනේ. මේවල ඇත්තටම ස්කෑන් කොපීස් ඉදිරිපත් කරන එක ප්‍රමාණවත් ඔරිජිනල්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම passport bio page scan and alteration page scan එකක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ එහෙ ඉගෙන ගන්න ස්ටුඩන්ට් ගේ තමයි මේ passport bio page එකයි alteration page එකේ scan එක අවශ්‍ය වෙන්නේ. ඊළඟට phone bill, electricity bill and water bill of the last month and house rental agreement. ඉතින් ජපාන් වල ඉගෙන ගන්න ස්ටුඩන්ට් ගේ නමට තියෙන phone bill එකක්, electricity bill එකක්, එමත් නැත්නම් එයා ගෙදරක් රෙන්ට් එකට අරගෙන ඉන්නවා නම් අන්න ඒකේ rental agreement එක වගේ දේවල් අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම student visa and student ID card. ඉතින් student කෙනෙක් විදියට ඉන්නවා නම් එයාගේ passport එකේ student visa එක stamp වෙලා තියෙනවා. ඒක scan කොපියක් සහ එයාට දැනට ඉන්න ස්කූල් එකෙන් හෝ යුනිවර්සිටි එකෙන් දීලා තියෙන ස්ටුඩන්ට් ID එකේ ස්කෑන් කොපියක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ස්ටුඩන්ට් කන්ෆර්මේෂන් of enrollment COE. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ආ ස්ටුඩන්ට් වීසා වලට ජපාන් වලට යන්න කලින් ඒ අදාළ යුනිවර්සිටි එකෙන් හෝ ස්කූල් එකෙන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට බඳව ගන්න සිලෙක්ට් කරගත්තා කියලා ලෙටර් එකක් එවනවා. අන්න ඒ ලෙටර් එක අනිවාර්යයෙන්ම ඔයා මේ ඩොකියුමන්ට්ස් එක ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම ස්ටුඩන්ට් ගේ බර්ත් සර්ටිෆිකේට් සිංහල එක සහ ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකක් ඉදිරිපත් කරන්න ඕනේ. ඒකට හේතුව තමයි ස්ටුඩන්ට් ගේ බර්ත් සර්ටිෆිකේට් එක බලද්දි තමයි අම්මයි තාත්තයි කවුද කියලා දැනගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක නිසා ස්ටුඩන්ට් ගේ බර්ත් සර්ටිෆිකේට් එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. එතකොට තමයි අම්මයි තාත්තයි දෙන්න හරියටම කවුද කියන එක ප්‍රූව් කරගන්න පුළුවන්. ඒ වගේම ස්ටුඩන්ට් දැනට ඉන්න ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර් එක සහ ඊමේල් ඇඩ්‍රස් එකත් අවශ්‍ය වෙනවා මේ ඩොකියුමන්ට්ස් එක ඇප්ලයි කරන්න. ඊළඟට බලමු මේ වීසා එක අපේ වීසා ඇඩ්වයිස් සර්විස් එක හරහා ඇප්ලයි කරනකොට අදාළ වෙන terms and conditions මොනවද කියලා. The visa fee is non-refundable. ඉතින් මේකෙන් අදහස් කරන්නේ වීසා ෆී එක සඳහා ගෙවන මුදල් නැවත රිෆන්ඩ් කිරීමක් සිදු කරන්නේ නැහැ කියන එක. ඒ වගේම
The embassy has the right to take additional days and document. අපි embassy එකට submit කරන documents වලට අමතරව embassy එකට අවශ්‍ය නම් additional document request කරන්න පුළුවන්. ඒ වගේම embassy එකට අවශ්‍ය නම් embassy එක විසින් කියලා තියෙන කාලයට අමතරව, ඒ කියන්නේ processing time එකට අමතරව extra time එකක් embassy එකට අවශ්‍ය නම් ගන්න පුළුවන්. ඒ වගේම we are not responsible for air ticket issuing before getting the visa. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ආ visa එක එන්න කලින් ticket issue කරලා ඒ වගේ අවස්ථාවකදී visa එක reject වෙලා ticket එකට lost එකක් වුණොත් ඒ සඳහා අපි කිසිදු වගකීමක් බාරගන්නේ නැහැ. මොකද අපි පැහැදිලිව සඳහන් කරලා තියෙනවා මීට කලින් වීඩියෝස් වලත් ඔයාගේ visa එක එන්න කලින් ticket issue කරගන්න එපා. මොකද visa approval එක දෙනවද නැද්ද කියන එක decide කරන්නේ embassy එක විසින්. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ visa එක ආවට පස්සේ ඔයා ticket book කරගන්න වැඩේ කරන එක හොඳයි කියන එක තමයි අපේ අදහස වෙන්නේ. ඒ වගේම the embassy has the right to not to issue a visa without starting any reason. ඉතින් මේකෙන් අදහස් කරන්නේ embassy එකට පූර්ණ අයිතියක් තියෙනවා හේතුවක් ඇතුව හෝ නැතුව ඔයාගේ visa එක reject කරන්න. අපි complete documents දුන්න පමණින්ම embassy එක බැඳිලා නැහැ අපිට visa එක අනිවාර්යයෙන්ම ලබා දෙන්න. embassy එකට අවශ්‍ය නම් හේතුවක් ඇතුව හෝ නැතුව අපේ visa එකක් refuse කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා visa එක apply කරනවා නම් අනිවාර්යයෙන්ම මේ decision දෙකෙන් මොන decision එක ආවත් අපි ඒක accept කරන්න බලාපොරොත්තු වෙන තමා මේ visa එක apply කරන්න ඕන. ඉතින් ඊළඟට අපි බලමු ආ ජපාන් tourist visa එකක් අපේ visa advisor service එක හරහා apply කරනවා නම් වෙන process එක කොහොමද කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ visa අයදුම් කිරීමට අවශ්‍ය documents ටික ready කරන එක. ඊට පස්සේ අපේ නියෝජිත courier service එක මගින් ඔයාගේ ගෙදරටම ඇවිල්ලා documents ටික pick up කරනවා. ඉතින් documents ටික pick up කරගෙන ගෙනාවට පස්සේ visa fee එකට අදාළ payment එක කරන්න අපි ඔයාලට invoice එකක් එවනවා. ඉන්වොයිස් එක ලැබුණාට පස්සේ ඔයාලට පුළුවන් visa fee එකට අදාළ මුදල් ගෙවීම කරන්න. ඊළඟට අපි visa එක submit කරන්න Japan VFS center එකෙන් appointment එකක් ලබා ගැනීම කරනවා. ඉතින් appointment එක ලබා ගත්තට පස්සේ documents ටික Japan VFS center එකට අපි submit කරනවා. submit කරලා visa එකේ result එක ආවට පස්සේ visa එක collect කරලා passport එක නැවත ඔයාගේ ගෙදරටම deliver කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි Japan tourist visa එක ඔයා අපේ visa advisor service එක හරහා apply කරනවා නම් වෙන process එක වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට Japan single entry tourist visa එකක් apply කරන්නේ කොහොමද කියන එක සම්බන්ධව හොඳ අවබෝධයක් මේ වීඩියෝ එකෙන් හම්බෙන්න ඇති කියලා. ඒ වගේම තමයි ඔයාලට Japan visa එක apply කරගන්න එක තනියම අමාරුයි වගේ නම් ඔයාලට පුළුවන් අපේ visa advice service එකේ support එක ගන්න. ඒකට කරන්න තියෙන්නේ අපේ hotline number එකට call එකක් දෙන්න. එවත් නැත්නම් අපේ WhatsApp number එකට message එකක් දාන්න. ඉතින් visa ගැන තොරතුරු නිවැරදිව, පැහැදිලිව, සරලව දන්න සිංහලෙන් දැනගන්න අපේ channel එකත් subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you very much. ඔයාට අවශ්‍ය වීසා එක කරගන්න එහාට මෙහාට ගිහිල්ලා රස්තියාදු වෙලා ඇති වෙලාද. ඔයාට වීසා එකක් කරගන්න අවශ්‍ය වුණහම ඒ සඳහා ලොකු කාලයක් ශ්‍රමයක් වැයවන බව අපි හොඳින්ම දන්නවා. නමුත් ඔයා වීසා එක ඇප්ලයි කරන්නේ ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් එක නම් ඔයාට වීසා එකට අවශ්‍ය කරන තොරතුරු නිවැරදිව පැහැදිලිව ලබා දීලා ඔයාගේ ගෙදරටම ඇවිත් ඩොකියුමන්ට්ස් ටික පිකප් කරලා වීසා ඇප්ලයි කරලා පාස්පෝර්ට් එක නැවත ඔයාගේ ගෙදරටම ඩිලිවර් කරනවා. ඉතින් තවදුරටත් ඔයාට ඩොකියුමන්ට්ස් අරගෙන එහාට මෙහාට ගිහිල්ලා කාලේ නාස්ති කරගෙන රස්තියාදු වෙන්න දෙයක් නැහැ. ගෙදර ඉඳන්ම කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව ඔයාගේ වීසා එක ඇප්ලයි කරගන්න. මේ දැන්ම ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් අපිට කතා කරන්න.